විභාගයේදී ලකුණු බිංදුවක් ගත් සිසුවෙක්ගේ ප්‍රශ්න පත්‍රයේ කොටස ලකුණු බිංදුවකුත් ගන්න පුළුවන්ද එහෙම? බිංදුවක් දෙනවද එහෙම? මොකුත් කිව්වේ මට නම් දීලා නෑ ජීවිතේ නෑ. මං පොඩි කාලේ එක්සෑම් එකකුත් ලියන්න නැතුව හිටියා. මට ලකුණු දුන්නේ නෑ වුණා. මං කියන්නේ බිංදුවක් දුන්නේ නෑ. වීරපුරන් අප්පු මැරුණේ කුමන සටනේදී? ඔහුගේ අවසන් සටන ඉතින් හරිනේ. වැරදිද? හරිනේ මචං. දන්නේ නෑ මචං. ඉතින් ඒක දන්නේ නෑ ඇත්ත. දික්කසාද සඳහා ප්‍රධාන හේතුව කුමක්ද? විවාහයනේ. හරිනේ. මේක නම් හරියටම හරිනේ. ඒත් ඒකට බිංදුවයි දුන්නේ. 1948 දී නිදහස් ගිවිසුම අත්සන් කරන ලද්දේ කොහෙද? පිටුවේ යට හරියනේ. අස්තරක් දානවා නම් දාන්නේ. ඉතින් ඒකත් හරිනේ. ඔබට උදෑසන ආහාරයට ගත නොහැක්කේ මොනවද? දිවා ආහාරය හා රාත්‍රී ආහාරය නේ. හරිනේ ඉතින්. ඒකත් හරිනේ. අසමත් වීම සඳහා ප්‍රධානම හේතුව මොකද්ද? විභාගනේ. විභාග නැත්තම් අසමත් වෙන්නේ නෑනේ මචං. තාප්පයක් සෑදීමට මිනිසුන් 8 දෙනෙකු විසින් දින 10ක් වැය කරන ලදී. ඕකේ. එම තාප්පය මිනිසුන් 6 දෙනෙක් විසින් සෑදීමට ගත වන දින ගණන කීයද? මෙම තාප්පය මිනිසුන් 8 දෙනා විසින් සාදා ඇති නිසා කිසිම කාලයක් ගත නොවේනේ. නෑ හැබැයි එතකොට අරුණට තව තාප්පයක් හදන්න පුළුවන් නේ මචං. එහෙම මට තර්කයක් ආවා. ඒක මං අනුමත කරන්නේ නෑ. ඉතිරි ටික ඔක්කොම හරිනේ. මේ ළමයාට නම් අසාධාරණ.